මං අද ඔයාලට මේ පෙන්නන්න යන්නේ නුවරඑළියේ තියෙන ලස්සනම ලස්සන විලා එකක්. මේ විලා එක තමයි විව් පොයින්ට් විලා නුවරඑළිය. මේ විලා එක තියෙන්නේ නුවරඑළිය විව් පොයින්ට් එකට මීටර් 100ක් වගේ දුරකින්. ඒ වගේම මේ විලා එකේ ඉඳන් නුවරඑළිය ටවුන් එකට කිලෝමීටර් එකහමාරක් වගේ තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ ලක්සරි රූම්ස් තුනක් තියෙනවා මේ විලා එකේ. ඩබල් බෙඩ් එකක් වගේම මේ වගේ සීටින් ඒරියා එකකුත් අවේලබල් තියෙනවා. ඒ වගේම මේ රූම් එකට ලස්සනම ලස්සන මවුන්ටන් විව් එකකුත් පේනවා. ඒ විතරක් නෙමෙයි, ඇටැච් බාත්රූම් එක හොට් වෝටර් පහසුකමත් අවේලබල් තියෙනවා. ඉතින් ප්‍රයිසස් ගැන කිව්වොත් කපල් එකකට නම් රුපියල් 10,000යි. ඒ වගේම ෆැමිලි එකට නම් රුපියල් 15,000ක් විතරයි වෙන්නේ. ඉතින් ඔයාලට මේ විලා එක ගැන වැඩිදුර විස්තර දැනගන්න ඕනි නම් එයාලගේ කන්ටැක්ට් ඩීටේල්ස් මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වගේම එයාලගේ TikTok page එක මම මෙන්ෂන් කරලා තියෙනවා.